ආයුෂ බෝ වේවා කියා සීලු දෙනාම් පිළිගන්නවා. බුදුරජාණන් වහන්සේගේ දහම ධර්මය ප්‍රසිද්ධ නාලිකාවල සහ සමහර භික්ෂුන් වහන්සේලා අතින් හා සමහර මිනිස්සු අතින් බුදුදහමේ හරය වෙනස් කරන කාරණා ටිකක් පෙන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි එක සමහර භික්ෂුන් වහන්සේලා ප්‍රසිද්ධ නාලිකාවල ප්‍රසිද්ධියේ දේශනා කරන මිනිසුන්ට තමන් උපේන ධනේ කොටස් හතරකට බෙදන්නේ. ඒ කියන්නේ එදා වේල හම්බ කරන කෙනාටත් මාසික වැටුපක් ලැබෙන කෙනාටත් ඒ සියල්ල නිසා මේ දේශනා වේදිකට ප්‍රසිද්ධ නාලිකාවල දේශනා කරනවා. මම අහලා දැකලා තියෙනවා. ඔබත් එය අසා ඇති නේද? බුදුරජාණන් වහන්සේ සිගාල කියන පුද්ගලයාට තමයි සිගාලවා සූත්‍රය දේශනා කළේ. සිගාල කියන්නේ ව්‍යාපාරයක් කරන තැනැත්තෙක්. ව්‍යාපාර කරන කෙනාටයි බුදුරජාණන් වහන්සේ මේ විදිහට දේශනා කරේ. ඒකේන භෝගේ බුජ්ජය දිව්‍ය කම්මං පයෝජේ චචුච්ඡන්ද නිදාපෙය ආපදාසු භවිස්සති. තමන් උපේන ධනේ කොටස් හතරකට බෙදා කොටස් දෙකක් ව්‍යාපාර දිනුවට යොදවන්න, එක කොටසක් පරිහරණය කරන්න, එක කොටසක් ආපදාවක් ආවොත් අරන් තියන්න කි. නැතුව හැමෝටම කියපු දේශනාවක් නෙමෙයි. ව්‍යාපාර කරන තැනැත්තාට තියෙන දේශනය අපේ සමහර භික්ෂුන් වහන්සේලා සමහර මිනිස්සු හැමෝටම පොදු දෙයක් විදියට දේශනා කරනවා. බුදුදහම වැරදි කෝණෙන් අල්ලා ගත්තාම එහෙම තමයි. බුදුරජාණන් වහන්සේ සාමාන්‍යයෙන් එදා වේල හම්බ කරන මාසික වැටුපක් ලබන අයට දේශනා කරලා තියෙන්නේ ව්‍යාග්ගපජ්ජි සූත්‍රය. ඒ සූත්‍රයේ දේශනා කරන්නේ උත්තාන සම්පදා, ආරක්ෂ්‍ය සම්පදා, කල්යාණ මිත්‍ර සම්පදා, සමජීව කතා කියලා. ඒ සූත්‍රයේ සඳහන් වෙන්නේ උත්සාහයෙන් මුදල් උපයන්න, උපේපු ධන අනවශ්‍ය වියදම් වලින් ආරක්ෂා කරගන්න, හොඳ මිතුරන් ඇසුරු කරන්න, තමන්ගේ අය තමන්ගේ වැය කොපමණද දෙනගෙන ඒ අනුව හැසිරෙන්න, දසමයක් හරි ඉතුරු කරන්න. අන්න එහෙමයි ඒ දේශනාව. තව තැනක මම දැක්කා රූපවාහිනියේ පොයි දවසේ දවාලේ තියෙන අර අදෘශ්‍යමාන වැඩසටහනේ හාමුදුරුව, මට උන්වහන්සේගේ නම හරියට මතක නෑ, මට මතකයේ පාතේකම හාමුදුරුව වගේ. උන්වහන්සේ ඒ වැඩසටහනේදී සඳහන් කරනවා ආටානාටි සූත්‍රයේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් නෙමෙයි කියලා. බලන්න හරියට කරුණු කාරණා දන්නේ නැතුව එහෙම සඳහන් කරන එක සදාසාර සම්පන්න නෑ. ආටානාටි සූත්‍රයේ වෙස්වන දිවණිසින් බුදුරජාණන් වහන්සේට කියන කරුණක් පසු බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට සඳහන් කරනවා. ඒකයි ආටානාටි සූත්‍රයේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් වන්නේ. ඊළඟට සමහර භික්ෂුන් වහන්සේලා කරනවා ග්‍රහ පූජා කියලා එකක්. කොයිද බුදුරජාණන් වහන්සේ ගායන්ට පූජා කරන්න කියලා තියෙන්නේ? මම දැනුවත් හා විශ්වාසයෙන් කියන්න පුළුවන් එහෙම දේශනාවක් බුදුදහමේ නැහැ. එහෙනම් ඇයි සමහර භික්ෂුන් වහන්සේලා ඒ දේ කරන්නේ? ඒ පූජාවට සම්බන්ධ වෙන කවුරුත් අහන්නේ නැහැ හාමුදුරනේ කොතනද මේ පූජාව අනුමත කරලා තියෙන්නේ. ගහයන්ට පූජා කරලා ශාන්තියක් ලබන්න බෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ අත්තාහි අත්තනෝ නාතු. තමාට පීඨ තමාමයි. නැතුව ගහයෝ පීඨ යන්න කියලා දේශනා කරලා නැහැ. තව එකක් තමයි මිනිස්සු පන්සලට ඇවිත් තමන්ගේ තියෙන ගැටලුවක් හාමුදුරුවෝ සමග කිව්වම සමහර හාමුදුරුවෝ සදහන් කරනවා අන්නාර දෙවියන්ට බාර වෙලා පූජා වට්ටිය පූජා කරන්න කියලා. එහෙම දෙවියන්ට බාර වෙලා තමන්ගේ අභිමතය හරියන බව බුදුරජාණන් වහන්සේ දේශනා කරලා නැහැ. එහෙමනම් දෙවියන්ට බාර වෙලා තමන්ගේ අභිමතය හරියනවා නම් මේ ලෝකේ කිසිම කෙනෙකුට කිසිම අඩුපාඩුවක් තියෙන විදියක් නැහැ. අනික තමයි ওই පන්සලේ තියෙන දේවාලවල ඉන්න එක දෙවියෙක්වත් බෞද්ධ දෙවිවරු නෙමෙයි. බෞද්ධ දෙවිවරු නම් මින්නේ. එහෙනම් දෙවියන්ගේ රජුරුවන්ගේ දේවාලයක් තිබිය යුතුයි. ශක්‍ර දෙවියන් වහන්සේගේ දේවාලයක් තිබිය යුතුයි. එහෙම දේවල් පන්සල් වල නැහැ. මොකද බුදුදහම තුල දෙවියන්ගෙන් ඉල්ලීමක් නෙමෙයි තියෙන්නේ, දෙවියන්ට දෙන දෙයක් තියෙනවා. ආමුදුරු හොදටම දන්නවා මේ දේවාල වල ඉන්න දෙවියෝ බෞද්ධ දෙවිවරු නෙමෙයි කියලා. බුදුරජාණන් වහන්සේගේ දහම තුල මේ දේවල් සදාන් වන්නේ නැහැ කියලා හොදටම දන්නවා. දැන දැන තමයි මේ දේවල් කරන්නේ. හේතුව දේවාල තිබීම නිසා පන්සලට පූජා වට්ටි ලැබෙනවා, පඩුරු ලැබෙනවා. ඒ කියන්නේ එහෙම කරනවා නම් ඒ හාමුදුරු ඒදී ඒ විදියට කරනවා නම් මිනිසුන් අවිද්‍යාවේ අතරමං කිරීමක් තමයි දැන දැනම කරන්නේ. ඒක අකුසලයක්. මිනිසුන්ට ප්‍රඥාව නැමැති ආලෝකය පහළ කරන්නේ නැතුව අවිද්‍යාව නැමැති අන්ධකාරයම් භික්ෂුව කිසි මිනිසුන්ට ලබා දෙනවා නම් ඒ ඉතා බරපතල අකුසල කර්මයක්. මේ දේ අහපු සියලු දෙනාට ප්‍රඥාව නැමැති ආලෝකය පහළ වේවා. තෙරුවන් සරණයි.